අයුබෝවන් කියල පිළිගන්නව නාගිට මල්ලිල හැමෝම එලවල් කරන ඔයාලා වෙනුවෙන් වෙන්නුන් YouTube නාවිකාව ටෙක්වේ ඇකඩමි වෙත. ඉතින් අදාපි ඔයාලට අරංාවේ ඇග්‍රි සයින්ස් එහමනැත්තං කෘෂි විද්‍යාවේ විෂයන්තර්කතය කොහොමද වෙන්නේ කියල සාකච්ඡා කරන්න. ඉතින් පලවිනි වීඩිය එක මේක බැලුව නැත්තම් ස්ක්‍රිප්ෂණ එක දාන්නම්. ඒ වීඩිය එක බලල එන්න. මොකද මෙහිදී අපි සාකච්ඡා කරන්නේ 13 වෙනි ශ්‍රේණිය විෂයන්තර්ගතේ කොහොමද කියලා. 12 වෙනි ශ්‍රේණිය සීඩු පාඩම් ටික සාකච්ඡා කරලා අපි පළවෙනි වීඩියෝ එක විදිහට දාලා තියෙනවා ඔයාලට. ඉතින් විෂයන්තර්ගතය පැහැදිලිව ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන්. පාඩම් ඉස්සරහට කොහොමද වෙන්නේ? සිලබස් එක කොයි ආකාරයෙන්ද සැකසීලා තියෙන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එකත් බලලා එන්න කියලා මතක් කරනවා. අපි බලමු පාඩම් කොහොමද යන්නේ කියලා. 12 වෙනි පාඩමේ ඉඳලා තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ 19 වෙනි පාඩම දක්වා. ඉතින් 13 වෙනි ශ්‍රේණියේදී පාඩම් අන්තර්ගතය එහෙම නැත්නම් විෂයාන්තර්ගතය වෙන්නේ මෙන්න මේ ආකාරයෙන්. 12 වෙනි පාඩම පලිබෝධ කළමනාකරණය පාඩම. ඉතින් පලිබෝධ ගැන කතා කරොත් එහෙම සේනන්දලුබුවා එහෙම අහලා ඇති. පලිබෝධ කියන්නේ අනේ ආකාරයෙන් සාකච්ඡා කරනවා මෙහිදී. පලිබෝධ කියන්නේ මොනවාද? ඒ වගේම වර්ගීකරණය කරනවා සත්ත්ව පලිබෝධ, වල් පැලෑටි, ව්‍යාධි ජනක සුබ්‍ර ජීවීන් යනාදී වශයෙන්. ඉතින් සත්ත්ව පලිබෝධ ගණයට තමයි සේනන්දලුබුවා අයත් වෙන්නේ. ඒ වගේම වල් පැලෑටි බොහෝ සෙයින් ආක්‍රමණශීලී වල් පැලෑටි ගැන එහෙම වර්තමානයේ කතා වෙනවා. ඉතින් මේ දේවල් ගැන, ඒ වගේම ව්‍යාධි ජනක සුබ්‍ර ජීවීන් ගැන, ඒ වගේ දේවල් සාකච්ඡා කරන පාඩම අභ්‍යන්තරේ. ඒ වගේම මේ පලිබෝධ, මේ සියලු ආකාරවල පලිබෝධකෙන් කොහොමද බෝගවගවට බලපෑම් ඇති කරන්නේ, ඒ දේවල් පාඩම අන්තර්ගතය ඇතුළත් වෙනවා. සත්ත්ව පලිබෝධ ගැන තවදුරටත් කතා කරනවා අපෘෂ්ඨවංශීන් සහ පෘෂ්ඨවංශීන් විදිහට. ඉතින් අපෘෂ්ඨවංශීන් කෘමියෙක්, එහෙම නැත්නම් මෙම් කෘමියාගේ මුඛෝපාංගණුව හඳුනාගෙන නම් කරනවා ඔයාලට රූප සටහන් ඔස්සේ. ඉතින් හපන සහ විකන, විදි විෂෝරාබන, ඒ වගේම සූරායුෂෝරාබන ආදී වශයෙන් මුඛෝපාංග ඔවුන්ගේ අන්තර්ගත වෙනවා මේ පලිබෝධකීන්ගේ. ඉතින් ඒ වගේම මෛටාවන්, මෘද්වංශීන් වගේ සතුන් ගැන කතා කරනවා වගේම පෘෂ්ඨවංශීන් විදිහට ප්‍රක්ෂීන්, කෘන්තගයින්, ක්ෂීරපායින් යනාදී සත්කාණ්ඩවල ඔයාලට රූප සටහන් සහ මොවුන්ගෙන් භෝගවගාවට සිදුවන්නා වූ හානි ගැන සාකච්ඡාවක් මෙහෙවන පාඩම අන්තර්ගතයේදී. ඊළඟ කොටසෙන් කෘමි ගෝත්‍ර, එහෙම නැත්නම් භෝගවගාවට හානි කරන කෘමි ගෝත්‍ර ගණනාවක් ගැන සාකච්ඡා කරනවා. විවිධ ලක්ෂණ ඇසුරින් විවිධ ගෝත්‍රවලට අයත් කෘමීන් භෝගවගාවට කරන්නා වූ හානිය අනුව කොහොමද අපි හඳුනාගන්නේ? ඒ වගේ කරුණුත් එක්කම මොවුන් භෝගවගාවට ඇති කරන්නා වූ බලපෑම් ගැන සාකච්ඡා කරනවා විවිධ ගෝත්‍ර යටතේ. ඉතින් ගෝත්‍ර ගණනාවක් කතා කරනවා ඔයාලට. ඊළඟ කොටසින් වල් පැලෑටි ගැන සාකච්ඡා කරනවා. වල් පැලෑටි කියන්නේ මොනවාද? ඒ වගේම වර්ගීකරණය කරනවා ජීවිත කාලය අනුව, රූපය ලක්ෂණ අනුව, වැඩෙන පරිසරය අනුව. ඒ විතරක් නෙමෙයි කෘෂිකාර්මික ක්‍රියා සඳහා මේ වල් පැලෑටි කුමන ආකාරයෙන්ද බලපාන්නේ නාදී කරුණු සාකච්ඡා කරනවා. වර්තමානයේදී කතාබහට ලක් වුණා අපි කලිනුත් කිව්වා ආක්‍රමණශීලී වල් පැලෑටි ගැන. ඉතින් ඒ දේවල් හැදින්වීම සහ පැවැත්ම සඳහා විවිධ වූ අනුවර්තන දක්වනවා මේ ආක්‍රමණශීලී වල් පැලෑටි. පාලනය කරන්න ඉතාම අපහසුයි. ඒ වගේම කෘෂිකාර්මික ක්‍රියා සඳහා කරන්නා වූ ප්‍රබල බලපෑම් ගැන සාකච්ඡා කරනවා. ඒ වගේම ඒ සඳහා අපිට ගන්න පුළුවන් විකල්ප ක්‍රියාමාර්ග, එහෙම නැත්නම් වැඩ පැවැත්වීම සඳහා ගන්න පුළුවන් උපක්‍රම ඔයාලට මේ පාඩමේදී අදහසක් ඉදිරිපත් කරනවා. ඒත් එක්කම ශාක රෝග ගැන කතා කරනවා. ශාක රෝග කියන්නේ මොනවාද වගේම ශාක රෝග කාරක විදිහට වර්ගීකරණය කරනවා. බැක්ටීරියා, දිලීර, වෛරස්, ෆයිටොප්ලාස්මා, නෙමටෝඩා ආදී වශයෙන්. ඒත් එක්කම ශාකවලට බහුලව බැලදෙන රෝග වර්ග, ඒ වගේම රෝග ව්‍යාප්තිය සිදුවෙන කුමන ආකාරයෙන්ද, වාහකයන් මගින්, පස මගින්, ජලය මගින්, වාතය මගින්, විවිධ භාවිතා කරන්නා වූ උපකරණ මගින් බෝ වෙන්න පුළුවන්, ඉතින් රෝපණ ද්‍රව්‍ය මගින්, මේ දේවල් ගැන සාකච්ඡා කරනවා මෙම කොටසේ. පලිබෝධ ගහන ඝනත්වය ගැන කතා කරනවා ඊළඟට. වර්තමානයේදී COVID-19 වසංගත තත්ත්වය ඔයාලට පුරුපුරුදු මාතෘකාවක්. ඉතින් පලිබෝධත් මේ ආකාරයෙන් විවිධ ගහන මට්ටම්වල නිර්ණය වෙනවා. ඉතින් පලිබෝධ ගහන ඝනත්වය කියන්නේ මොකද්ද? මේ සඳහා බලපන්නා වූ සාධක මොනවාද? නිර්ණය කරන්නේ කොහොමද? ඒත් එක්කම ඕනම දෙයක් වසංගත මට්ටමට ආවට පස්සේ පාලනය කරගන්න ඉතාම අපහසු බව ඔයාලා අත්දැකීමේ දන්න කාරණයක්. ඉතින් ආර්ථික හානිය, ඒ වගේම ආර්ථික හානිදායක මට්ටම, ආර්ථික දේහලීය මට්ටම, වසංගත මට්ටම යනාදී වශයෙන් මේ පලිබෝධ ගහන මට්ටමුත් පවතිනවා. වසංගත මට්ටමට කලින් අනිවාර්යයෙන්ම අපි මේ දේවල් පාලනය කරගන්න ඕනි. ඉතින් මේ කරුණු ප්‍රායෝගිකව ඔයාලත් එක්ක මේ පාඩමේදී සාකච්ඡා කරනවා. ඊළඟට පලිබෝධ කළමනාකරණය ගැන කතා කරනවා.
පලිබෝධ කල්මනාකරණය කියන්නේ මොකක්ද? ඒ වගේම විවිධ වූ මූලධර්ම වැළැක්වීම සහ පාලනය යටතේ ඒ වගේම අපි ඕනම ක්‍රියාවලියක් වැළැක්වීම තමයි සුදුසුම ක්‍රියාමාර්ගය. ඒ වගේම ඉන්න ඔබට ගිහින් තමයි අපි පාලනයක් කළ යුතු වෙන්නේ. ඉතින් පලිබෝධ කල්මනාකරණය කරන්න ආපු ක්‍රම යාන්ත්‍රික සහ භෞතික, ශස්ත්‍ර විද්‍යාත්මක, ජෛව විද්‍යාත්මක, ව්‍යවස්ථාපිතව, ඒ වගේම රසායනික ක්‍රම, බොහෝ සෙයින් අපි රසායනික ක්‍රම සඳහා යොමු වෙලා තියෙනවා. ඒත් අපි කරන්න ඕනි සමෝදානික පලිබෝධ කල්මනාකරණයකට යොමු වෙනවා නම් හොඳයි. ඉතින් ඒ දේවල් හැඳින්වීම වැදගත්කම මේ කරන්න ආපු ක්‍රියාවලිය ඔයාලත් එක සාකච්ඡා කරනවා මේ පාඩමේදී. ඒ විතරක් නෙවෙයි පරිබෝධනාශක ගැන කතා කරනවා. බොහෝ සෙයින් වර්තමානයේදී ජනප්‍රිය මාතෘකාවක් මේ පරිබෝධනාශක. පරිබෝධනාශක කියන්නේ මොනවාද? වර්ගීකරණය කරනවා කෘමිනාශක, වල්නාශක, දිලීරනාශක, වටපණුනාශක. විවිධ කාණ්ඩ යටතේ ඉතින් කෘමිනාශක ගැන කතා කරොත් භෞතික ස්වභාවය අනුව වර්ගීකරණය කරනවා ක්‍රියාකාරීත්වය අනුව, රසායනික ස්වභාවය අනුව කාබනික, අකාබනික විදිහට, ඒ වගේම සම්භවය අනුව ස්වභාවිකද කෘතිමද කියලා. ඒ විතරක් නෙවෙයි වල්නාශක වර්ගීකරණයත් කරනවා වරණීයත්වය අනුව, ක්‍රියාකාරීත්වය අනුව, යොදන අවස්ථාව අනුව. ඒ දේවල් මේ පාඩමේ විස්තරාත්මකව අන්තර්ගත වෙනවා. ඊට පස්සේ දිලීරනාශක රසායනික ද්‍රව්‍ය අනුව, ඒ වගේම වටපණුනාශක ගැන, ඒ විතරක් නෙවෙයි කෘමිනාශකවල දූලකතාව, එහෙම නැත්නම් LD යගේ ගැන සාකච්ඡා කරනවා. ඉතින් LD යගේ කියන්නේ මොකද්ද? එහෙම නැත්නම් කෘමිනාශකවල දූලකතාවයි කියන්නේ මොකද්ද කියලා හැඳින්වීමත් සමඟ දූලක මට්ටම ගැන කතා කරනවා. ඒත් එක්කම පලිබෝධනාශක භාවිතයේදී අපිට වෙන්න පුළුවන් විශේෂ ගැටලු මොනවාද? ඒ ගැටලු අවම කර ගැනීම සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවාද යන ආදී කරුණුත් මෙහිදී ඔයාලත් එක්ක සාකච්ඡා කරනවා. ඊළඟ කොටසෙන් පලිබෝධනාශක යෙදීම ගැන තමයි සාකච්ඡා කරන්නේ. ඉතින් පලිබෝධනාශක යොදන්නා වූ ක්‍රම ගණනාවක් තියෙනවා. පත්‍රවලට ඉතින් සිදු කරන්න පුළුවන් පස සමග මිශ්‍ර කරනවා, හැමක් විදිහට විසර්ජනය කරන්න පුළුවන්, ගිල්වීම සහ ආලේපනය කරන්න පුළුවන් පලිබෝධනාශකවල. ඉතින් ඒ යෙදීමේ ක්‍රම ගැන සාකච්ඡා කරනවා. ඒත් එක්කම යෙදීමේදී අපි අනුගමනය කරන්න ඕනි ආරක්ෂක පිළිවෙත් ගැන සාකච්ඡා කරනවා. ඉතින් භාවිතයට පෙරත්, භාවිතයේදීත්, භාවිතයට පසුත් අපි කරන්න ඕනි ආරක්ෂක ක්‍රියාමාර්ග පිළිවෙත් ගැන ඉතින් ඔයාලට ලොකු අවබෝධයක් දෙනවා මේ පාඩමේදී. මොකද සෞඛ්‍ය ආරක්ෂිත ගැටලු අපිට ඇති වෙන්න පුළුවන් නිසා. ඒත් එක්කම පලිබෝධනාශක යෙදීමේ උපකරණ ගැන තවත් කොටසක් විදිහට සාකච්ඡා කරනවා. මෙහිදී විශේෂයෙන් කියන්න ඕනේ ඇග්‍රිසා BST කරන නංගිල මල්ලිලාට පලිබෝධනාශක යෙදීමේ උපකරණ වර්ගීකරණයේදී රසායනික ද්‍රව්‍යයේ ස්වභාවය අනුව වර්ගීකරණය කරනවා, දීර්යෝදන ප්‍රමාණය අනුව වර්ගීකරණය කරනවා, අභ්‍යන්තර ක්‍රියාකාරීත්වය අනුව වර්ගීකරණය කරනවා. ඉතින් මෙහිදී අභ්‍යන්තර ක්‍රියාකාරීත්වය අනුව උපකරණ වර්ගීකරණයේදී පිස්ටන් වර්ග සහ කේන්ද්‍රාපසාරී වර්ග ගැන BST වලත් තියෙනවා. ඉතින් ඇග්‍රි සහ BST එකට කරද්දී මේ ඇග්‍රි විෂය කරුණු බොහෝ සෙයින් පුළුල් පරාසයක විහිදලා තියෙනවා. ඉතින් ඒ නිසා තේරුම් ගැනීමේ පහසු ඉතාමත් වැඩි සහ තීරි දැනුම මෙහි විශේෂයෙන් වැඩියෙන් අන්තර්ගත වෙනවා. ඒ නිසා පහසු වේවි BST සහ ඇග්‍රි එකට ගන්න ළමයිට තරමක් මේ කරුණු ධාරණය කරගන්න. ඒ වගේම රසායනික ද්‍රව්‍යයේ ස්වභාවය අනුව ද්‍රව රසායනික ද්‍රව්‍යසිනිය, ඒ වගේම කුඩු කැටයසිනිය, වායු ලෙස ද්‍රව්‍යසිනියන් තියෙනවා. ඊරයෝදන ප්‍රමාණය අනුව අධිපරිමා යන්ත්‍ර, අවපරිමා යන්ත්‍ර, අති අවපරිමා යන්ත්‍ර විදිහට, ඒ වගේම අභ්‍යන්තර ක්‍රියාකාරීත්වය අනුව සුපුරුදු පරිදි පිස්ටන් සහ කේන්ද්‍රාපසාරී වර්ග, ඒ වගේම ඒ විතරක් නෙවෙයි මේවා ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්නේ සහ නඩත්තු කරන්න ඕනි පිළිවෙත් ඔයාලත් එක්ක මෙහිදී විස්තර කරනවා. 13 වෙනි පාඩම විදිහට ඔයාලත් එක්ක සාකච්ඡා කරන්නේ ගුණාත්මක ආහාර පරිභෝජනය කියන පාඩම. ඉතින් මෙහිදී මානව පෝෂණය කියන්නේ මොකක්ද කියලා අර්ථ දැක්වීමත් සමගින් පාඩමට ප්‍රවිෂ්ඨ වෙනවා. ඉතින් පෝෂක සංඝටක එවායේ වැදගත්කම්, ඒ ආකාරයෙන් විස්තර වෙනවා. මහා පෝෂක, සුත්‍ර පෝෂක කියන්නේ මොනවාද වගේ. ඒත් එක්කම වැදගත් වෙන වෙනත් සංඝටක තියෙනවා. අපි ප්‍රධාන පෝෂක සංඝටක වලට අමතරව ජලය සහ තන්තු. ඉතින් මේ දේවල් වලින් ශරීරයට ලැබෙන ආවෝ ප්‍රයෝජන මොනවාද, වැදගත්කම මොනවාද ආදී කරුණු සාකච්ඡා කරනවා. ඒත් එක්කම ආහාර පිරමීඩය ගැන කතා කරනවා. ආහාර පිරමීඩයේ විවිධ මට්ටම්, ඒත් එක්කම ඒ මට්ටම් වල ආහාර වර්ග, ඒවා අපි ආහාරයට ගැනීමේදී සලකා බැලිය යුතු කරුණු, ඒ දේවල්. ඊට පස්සේ ශරීර ස්කන්ධ දර්ශකය, එහෙම නැත්නම් BMI යගේ ගැන කතා කරනවා. ඕලෙවල් සෞඛ්‍ය කරපු නංගිල මල්ලිලා නම් මේ දේවල් දන්නම ඇති. ඉතින් බොහෝ සංකීර්ණ විෂය කරුණු අන්තර්ගත වෙන්නේ, සරලව තමයි ඔයාලට මේ දේවල් විස්තර වෙන්නේ.
ඒත් එක්කම ශ්‍රී ලංකාවේ පෝෂණ ගැටලු සහ ඒ සඳහා ගන්න පුළුවන් පිළියම් ගැන සාකච්ඡා කරනවා. තවත් කොටසක් විදිහට දුෂ්පෝෂණය, එහෙම නැත්නම් මන්ද පෝෂණය සහ අධිපෝෂණය ගැන කතා කරනවා. මන්ද පෝෂණය විවිධ මට්ටම් වලදී තියෙනවා. ප්‍රෝටීන් කැල්ලි මන්ද පෝෂණය, විටමින් සහ ඛනිජ උණතා, දැන් විටමින් ඒ, යකඩ, අයඩින්, සින්ක් වගේ උණතා නිසා අපිට මන්ද පෝෂණ ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විටමින් සහ ඛනිජ උණතා ඇති වුණාම අපිට ඒ උණතා තත්ත්ව නිසා ඇතිවන්නා වූ ගැටලු, ඒ වගේම ඒ දේවල් මගහැරවා ගන්න අපි මොනවද කරන්න පුළුවන් ක්‍රියාමාර්ග, ඒ දේවල් සාකච්ඡා කරනවා මේ කොටසෙන්. ඒත් එක්කම අධිපෝෂණය බහුලව දක්නට ලැබෙන තත්ත්වයක් තමයි වර්තමානයේදී. ඉතින් මේ දේවල් සඳහා කරන්න පුළුවන් පිළියම් ක්‍රියාමාර්ග, අපි ආහාර රටාවේ කුමන ආකාරයෙන්ද මානව පෝෂණය කළමනාකරණය කරගන්න ඕනි, ඒ දේවල් විස්තර කරනවා. ඉතින් මේක ප්‍රායෝගික පාඩමක් සහ වර්තමානයේ බොහෝ සෙයින් අත්‍යවශ්‍ය පාඩමක් විදිහට සලකන්න පුළුවන්. ඒත් එක්කම ආහාර නරක්වීම ගැන කතා කරනවා. ආහාර නරක්වීම කියන්නේ මොකද්ද? ඒ සඳහා බලපන්නා වූ සාධක, භෞතික සාධකත්, රසායනික සාධකත්, ජෛව සාධකත් විදිහට කාණ්ඩ කරලා ඔයාලට විස්තර කරනවා උදාහරණ සහිතව. ඒත් එක්කම ආහාර පරිරක්ෂණය ගැන තවත් කොටසකින් කතා කරනවා. ආහාර පරිරක්ෂණය කියන්නේ මොකද්ද? මේ සඳහා දක්වන්නා වූ මූලධර්ම වැදගත්කම කොහොමද, අපි නිෂේධනය කිරීම කියන්නේ මොකද්ද, අක්‍රීය කිරීම කියන්නේ මොකද්ද, මේ දේවල් ඉස්සරහට අපි channel එක හරහා ඔයාලට විස්තර කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා. සුබ්‍රීකරණය ගැනත් එක්කම, ඒ වගේම කරන්නා වූ විවිධ ක්‍රම ගැන, භෞතික ක්‍රම, ඒ වගේම රසායනික ක්‍රම, ජෛව රසායනික ක්‍රම, සමෝදානිත ක්‍රම, ඉතින් මේ දේවල් උදාහරණ සහිතව ඔයාලට අපි විස්තර කරනවා අපේ channel එකේදී. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලාත් ආරාධනා කරනවා. ඒත් එක්කම ආහාර සැකසීම සම්බන්ධව දක්වන්නා වූ නව ප්‍රවණතා ගැන කතා කරනවා. ඉතින් වර්තමානයේ සැකසුණු ආහාර තමයි ඔයාලට දක්නට ලැබෙන්නේ විශේෂයෙන් වැඩියෙන්ම. ඉතින් ආහාර විවිධාංගීකරණය කියන්නේ මොකද්ද? ඒ වගේම අගය එකතු කිරීම ගැන, සරු කිරීම කියන්නේ මොකද්ද, ප්‍රබල කිරීම කියන්නේ මොකද්ද, අවම සැකසීම කියන්නේ මොකද්ද, මේ සඳහා උදාහරණ මොනවාද, මේ දේවල් සාකච්ඡා කරනවා මේ කොටසෙන්. ඒත් එක්කම ආහාරවල සෞඛ්‍ය ආරක්ෂිත බව ගැන කතා කරනවා. තත්ත්ව පාලන ප්‍රමිති ගැන කතා කරනවා. මෙහිදී වැදගත්කම මොකද්ද? ඒ වගේම වැදගත් වන්නා වූ ප්‍රමිති, පද්ධති ප්‍රමිති සහ භාණ්ඩ ප්‍රමිති විදිහට ඔයාලට මේ දේවල් කතා කරනවා පාඩම අභ්‍යන්තරයේදී. ආහාර ඇසුරුම්කරණය ගැන තමයි ඊළඟට කතා කරන්නේ, සහ ලේබල් කිරීම ගැන. ඉතින් ඇසුරුම්කරණය ගැන වැදගත්කම, ඒ වගේම ආහාර ඇසුරුම්කරණය කියන්නේ මොකද්ද, භාවිතා කරන්නා වූ ඇසුරුම් ද්‍රව්‍ය මොනවාද, ඒ වගේ සෞඛ්‍ය ආරක්ෂිත බව කොහොමද, ඒ දේවල් විස්තර වෙනවා. ඒත් එක්කම ආහාර ලේබල් ගැන කතා කරොත්, ආහාර ලේබල් එකක් කියන්නේ මොකද්ද, අපි ලේබල් එක කොහොමද කියවන්නේ, ලේබල් එක වැදගත්කම කොහොමද, ඒ වගේම ආහාර ලේබල් කිරීමේදී සලකා බලිය යුතු, ඒ වගේම තියෙන්න ඕනි අත්‍යවශ්‍ය කරුණු මොනවාද යන ආදී කරුණුත් සාකච්ඡා කරනවා. ඊළඟ කොටසෙන් එහෙම නැත්නම් 14 වන පාඩම සාකච්ඡා වෙන්නේ පස්වස්සණු ක්‍රියාකාරකම්, එහෙම නැත්නම් පස්වස්සණු තාක්ෂණය ගැන. දකුණු ආසියාවේ පස්වස්සණු හානි වැඩිම සිදුවෙන රටක් විදිහට ශ්‍රී ලංකාව නම් කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා ගන්න පුළුවන් විකල්ප ක්‍රියාමාර්ග පාඩන අවසානයේදී ඔයාලට සාකච්ඡා වෙනවා. මුලින්ම ඔබ අස්සණු වල පරිණත බව අපි කොහොමද තීරණය කරන්නේ, ඒ සඳහා සාධක, භෞතික, රසායනික, ඒ වගේම කාලය අනුව, ඒ දේවල් වගේම පරිණත දර්ශකය ගැන නිර්ණය කරන්නා වූ ක්‍රම ගැන, ඒ දේවල් වලින් පාඩම ආරම්භ කරලා පළතුරු ඉදීම කියන්නේ මොකද්ද, ඒ වගේම ක්‍රියාවලිය අනුව පළතුරු වර්ග කරලා, ඒ වගේම කෘතිමව පළතුරු ඉදවීම, වර්තමානයේදී බොහෝ සෙයින් ඔයාලා දැකලා ඇති අපි කාබයිඩ් ගහනවා කියනවා, ඉදවුම් කාරක භාවිතා කරනවා. ඉතින් මේ දේවල් ගැන සාකච්ඡා කරනවා මෙහිදී, සාම්ප්‍රදායික සහ සාම්ප්‍රදායික නොවන නවීන ක්‍රමත් එක්ක. ඒත් එක්කම පස්වස්සණු හානි ගැන කතා කරනවා. ඉතින් පස්වස්සණු හානි හැඳින්වීම, ඒ වගේම පස්වස්සණු හානි වෙන්න පුළුවන් සීලුම අවස්ථා ආවරණය වෙනවා. කොහොමද? අස්වන් නෙලීමේදී, රැස් කිරීමේදී, අස්වනු පිරිසිදු කිරීමේදී, ශ්‍රේණි කිරීමේදී, ගබඩා කිරීමේදී, ප්‍රවාහනයේදී, ඒත් එක්කම අස්වනු ඇසුරුම්කරණයේදී විතරක් නෙවෙයි, අස්වනු අලවියේදී පවා සිදු වෙන්න පුළුවන් පස්වස්සණු හානි ගැන විස්තර කරනවා මෙහිදී. ඒත් එක්ක මේ සඳහා බලපැවැත්වෙන හේතු, පෙරාස්වනු සාධක, කායික විද්‍යාත්මක ජෛවීය ක්‍රියා වගේ දේවල්, ඒ වගේම පාරිසරික සාධක, භෞතික සාධක, ඉතින් මේ සියලු හේතු නිසා පස්වස්සණු හානි සිදු වෙන්න පුළුවන්. ඉතින් මේ හේතු කොහොමද පස්වස්සණු හානි සඳහා බලපාන්නේ, උදාහරණ සහිතව කරුණු ඔයාලට ඉදිරිපත් වෙනවා මේ පාඩමේදී. ඒත් එක්කම මේ පස්වස්සණු හානි නිසා ඇතිවන්නා වූ ගැටලු මොනවාද යන ආදී කරුණුත් සාකච්ඡා වෙනවා.
ඉළඟ කොටසෙන් යාලට පසුවසුණු තාක්ෂණය ගැන තමයි කතා කරන්නේ. ඉතින් අපි පසුවසුණු හානි සිදුවෙන්නේ කුමන ආකාරයෙන්ද කියලා හඳුනාගෙන ඒ සඳහා ගන්න පුළුවන් ක්‍රියාමාර්ග එහෙම නැත්නම් විකල්ප ක්‍රියාමාර්ග ගැන තමයි යාලත් එක්ක මේ කොටසේදී සාකච්ඡා කරන්නේ. ඉතින් පසුවසුණු තාක්ෂණය කියන්නේ මොකද්ද? වැදගත්කම කොහොමද? ඒ වගේම පසුවසුණු හානි අවම කරගන්නේ කොහොමද? අපි ඉහත සඳහන් කරපු අස්නම් නෙලීමේදී, රස කිරීමේදී, පිරිසිදු කිරීමේදී අනාදී වශයෙන් වෙන්න පුළුවන් පසුවසුණු හානි අවස්ථා. ඉතින් මේ අවස්ථාවන් වලදී පසුවසුණු හානි අවම කරගන්නා වූ ආකාරය මෙහිදී ඔයාලට සාකච්ඡා කරනවා විස්තරාත්මකව. 15 වෙනි පාඩම වෙන්නේ සත්තු පාලනය කියන පාඩම. ඉතින් තරමක් දිග පාඩමක් මේක, ඇග්‍රිවල සහ මේන් විශාල වශයෙන් ප්‍රශ්න එන්න පුළුවන් පාඩමක්. පාඩම ඇතුළට ගිහින් බලමු අපි කොහොමද මේ දේවල් සාකච්ඡා වෙන්නේ කියලා. බොයිබල සතුන් ගැන ඉස්සෙල්ලම සාකච්ඡා කරනවා. බොයිබල සතුන් කියන්නේ කවුද, වැදගත් වෙන්නේ කොහොමද, ඒ වගේම දිනු කිරීම නැති විභවය කොයි ආකාරයෙන්ද සිදු වෙලා තියෙන්නේ, ඒ වගේම බොයිබල සත්ව පාලන කලාප ඔයාලට වර්ගීකරණය කරනවා මේ දේවල් සිතියමක ලකුණු කරලා, ඒ වගේම වැදගත්කම කොයි ආකාරයෙන්ද ඒ දේවල් සාකච්ඡා කරනවා. ඒ විතරක් නෙවෙයි, මේ දේශගුණික සාධක වල බලපෑම් කොහොමද, ගොවිපල සත්ව පාලනයේදී බලපාන්නේ යනාදී කරුණු විස්තර කරනවා. උෂ්ණත්වය කොහොමද, වර්ෂාපතනය කොහොමද, සුළඟ කොහොමද, ඒ වගේම මේ අහිතකර දේශගුණික සාධක වල බලපෑම නිසා සතුන්ට වෙන්න පුළුවන් විවිධ අපහසුතා මොනවාද, එමගින් සිදුවන ආර්ථික හානි මොනවාද, ඒ දේවල් වගේම මේ අහිතකර බලපෑම් අවම කර ගැනීමට අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ගත් සාකච්ඡා කරනවා. ඒත් එක්කම සත්ව පෝෂණය ගැන තව දුරටත් සාකච්ඡා කරනවා. සත්ව පෝෂණයේ වැදගත්කම, ඒ වගේම ප්‍රධාන ආහාර සංඝටක, ඒවායේ වැදගත්කම කොහොමද, ප්‍රධාන ආහාර සංඝටක විදිහට ප්‍රෝටීන්, කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ, විටමින්, ඛනිජ, මේ දේවල් ගැන වෙන වෙනම කරුණු සාකච්ඡා කරනවා ඔයාලත් එක්ක. ඒ විතරක් නෙවෙයි, වෙනත් සංඝටක විදිහට ආකලන ජලයක් ගැන සාකච්ඡා කරනවා ඉස්සරහට. ඉතින් මේ දේවල් වෙන වෙනම කරුණු සහිතව විස්තරාත්මකව පාඩමේදී අන්තර්ගත වෙනවා. සත්ව පෝෂණයත් එක්ක ගොවිපල සත්ව ආහාර ගැන තමයි සාකච්ඡා කරන්නේ. ඉතින් දැක්වූ පෝෂක ලබා ගැනීම සඳහා සත් ආහාර කොයි ආකාරයෙන්ද නිර්මාණය වෙන්නේ, ඉතින් හැඳින්වීම ගොවිපල සත් ආහාර කියන්නේ මොනවාද, ඒ වගේම වර්ගීකරණය කරනවා දල ආහාර විදිහටත් සාන්ද්‍ර ආහාර විදිහටත්. ඉතින් දල ආහාර මොනවාද, සාන්ද්‍ර ආහාර මොනවාද, උදාහරණ සහිතව ඔයාලට විස්තර වෙනවා පාඩමේදී. ඒත් එක්කම දල ආහාර සංරක්ෂණය ගැන කතා කරනවා. මොකද අපි ආහාර සංරක්ෂණය කරලා තවා ගන්න ඕනි අත්‍යවශ්‍ය කාලවලදී, ආහාර හිඟ කාලවලදී ප්‍රයෝජනය සඳහා. ඉතින් දල ආහාර සංරක්ෂණය කියන්නේ මොකද්ද, වැදගත්කම කොහොමද, ඒ වගේම ක්‍රම විදිහට ඔයාලට හේ සහ සයිලේජ සෑදීම ගැන සාකච්ඡා කරනවා. හේ හදන්නේ කොහොමද, සයිලේජ කියන්නේ මොනවද, ඒවා හදන්නේ කොහොමද. ඉතින් මේ තෘණ සංරක්ෂණ ක්‍රම අත්හදා බලන්න පුළුවන් ඔයාලට මේ පාඩමේදී. ඒත් එක්කම ගොවිපල සතුන්ගේ ආහාර ජීර්ණ පද්ධතිවල ව්‍යෝහයන් සහ ක්‍රියාකාරීත්වයන් ගැන සාකච්ඡා කරනවා. ඉතින් ආහාර ජීර්ණ පද්ධතිය කියන්නේ මොකද්ද, ව්‍යෝහයක් ක්‍රියාකාරීත්වයක් මොන ආකාරයෙන්ද වෙන්නේ කියලා සාකච්ඡා වෙනවා. රෝමාන්තික සතුන්ගේත්, රෝමාන්තික නොවන සතුන්ගේත් විදිහට වෙන් කරලා. ඉන්න ඔබට ගව වර්ග ගැන සාකච්ඡා කරනවා ඊළඟ කොටසෙන්. ගව වර්ගවල බාහිර ලක්ෂණ අනුව ඔවුන් සංසන්දනය කරනවා, කොයි ආකාරයෙන්ද ඔවුන් නිර්මාණය වෙලා තියෙන්නේ, ඒ වගේම ශ්‍රී ලංකාවේ කෘෂි පාරිසරික කලාපවලට යෝග්‍ය ගව වර්ග අපිට තෝරගන්න පුළුවන් මේ ලක්ෂණ අනුව, ඒ වගේම ගව පාලන ක්‍රම ගැන සාකච්ඡා කරනවා. නිදැලි ක්‍රමය, අඩසියුම් ක්‍රමය, සියුම් ක්‍රමය. ඉතින් මේ ගව පාලන ක්‍රමයන්හි විශේෂ ලක්ෂණ මොනවාද, ගව පාලන ක්‍රම වැදගත් වෙන්නේ ඇයි, ඒ දේවල් සාකච්ඡා කරනවා. ඒත් එක්කම ගව නිවාස සහ ඒවායේ වැදගත්කම්, ගව නිවාස වර්ග ගැනත් සාකච්ඡා කරනවා. ඒත් එක්කම වසුබැටුම් රැකබලා ගැනීම සඳහා යෝග්‍ය පිළිවෙත් ගැන තමයි ඊළඟට සාකච්ඡා කරන්නේ. ඉතින් පොඩි පැටවෙක් කොහොමද වර්ධක අවදිවලදී පාලනය කරගන්නේ, මුල් සති දෙක දක්වා කොහොමද, කිරිවැරීම දක්වා සතාව පාලනය කරගන්නේ කොහොමද, ඒත් එක්කම විශේෂිත වූ පාලන ක්‍රම තියෙනවම සඳහා ඒවා මොනවාද, ඒ ආකාරයෙන් කතා කරනවා. ඒත් එක්කම එළදෙනකගේ ප්‍රජනක පද්ධතිය ගැන තවදුරටත් ව්‍යූහාත්මකව සහ ක්‍රියාකාරීත්වය අනුව විස්තර කරනවා. ඉතින් මද චක්‍රය ගැන සාකච්ඡා කරනවා. මද චක්‍රය කියන්නේ මොකද්ද, අවදි මොනවාද, ඒ අවදිවලදී බලපාන්නා වූ හෝමෝන මොනවාද, ක්‍රියාකාරීත්වය කොයි ආකාරයෙන්ද සිද්ධ වෙන්නේ යනාදී කරුණු. ඒත් එක්කම ගැප් ගන්නවීම ගැනත් කතා කරනවා, සිංචනය කිරීම ගැන. ඉතින් ස්වභාවික වගේම වර්තමානයේ කෘතිමව සිංචනය කිරීම සිදු කරනවා. ඉතින් ඒ දේවල් රූප සටහන් ඔස්සේ අපි ඔයාලට විස්තර කරන්න ඉස්සරහට චැනල් එක හරහා බලාපොරොත්තු වෙනවා.
ඉතින් ඒවගේම ගැප් දෙනුන් පාලනය කරගන්න කොහො ව්‍යාකාරයෙන්ද කියලා ඔයාලට සාකච්ඡා වෙනවා. ආහාර සපයන්න කොහොමද, ප්‍රසූතිය සඳහා සූදානම් කරන්නේ කොහොමද මොවුන්, ඒත් එක්කම ගොවිපළ සතුන් අභිජනනය කරන්න ආපු ක්‍රියාවලීන් ගැන සාකච්ඡා වෙනවා ඊළඟට. ඉතින් ගොවිපළ සතුන් අභිජනනය කරන එක කියන්නේ මොකද්ද, ඒවගේම වැදගත්කම මොකද්ද, ඒවගේම කරන්න ආපු ක්‍රම ස්වභාවිකව පාලිතවත් කොහොමද කරන්නේ කියලා සාකච්ඡා වෙනවා. වර්ණය කියන්නේ මොකද්ද, සහවිජන්නේ කියන්නේ මොකද්ද, දිමුහුන් කිරීම කියන්නේ මොකද්ද, මේ දේවල් සාකච්ඡා වෙනවා පාඩම අභ්‍යන්තරයේදී. ඊළඟ කොටසෙන් එලකිරි ගැන කතා කරනවා. ඉතින් එලකිරි වලටත් අර්ථ දක්වීමක් තියෙනවා. ඒත් එක්කම සංයුතිය සංගීතය සඳහා බලපාන්නා වූ විවිධ සාධකත් ඔයාලට විස්තර වෙනවා. ඒත් එක්කම එළදෙනකගේ ක්ෂීරණ පද්ධතිය ගැන තවදුරටත් සාකච්ඡා කරනවා. හැඳින්වීම ව්‍යූහය, ඒ වගේම ක්‍රියාකාරීත්වය කොයි ආකාරයෙන්ද සිදුවෙන්නේ, කිරි සාවේ මෙන්නේ කොහොමද, කිරි ඇරීම සිදුවෙන්නේ කොහොමද, ඒ විතරක් නෙවෙයි කිරි අස්වන්නට බලපාන සාධක ගැනත් සාකච්ඡා කරනවා. ඉතින් මොකද අපි මේ දේවල් සිදු කරන්නේ උසස් අස්වන්නක් සතුන්ගෙන් ලබා ගැනීම සඳහා. ඉතින් කිරි අස්වන්නට බලපාන සාධක ගැනත් සාකච්ඡා වෙනවා. ඊළඟ කොටසෙන් සෞඛ්‍ය ආරක්ෂිතව කිරි දෙවීම ගැන තමයි සාකච්ඡා වෙන්නේ. ඉතින් වැදගත්කම මොකද්ද මේ සෞඛ්‍ය ආරක්ෂිතව කිරි දෙවීමේ, ඒ වගේම ක්‍රියාපිළිවෙල ඔයාලට සාකච්ඡා වෙනවා ක්‍රම අතින් සහ යන්ත්‍රානුසාරයෙන් විදිහට. ඒත් එක්කම ගුණාත්මකව කිරි නිපදවීමත් හැඳින්වීමත් සමඟ සාකච්ඡා වෙනවා. වැදගත් වෙන්නේ ඇයි, කොහොමද අපි ගුණාත්මක කිරි නිපදවන්නේ සහ හඳුනාගන්නේ, ගුණාත්මක කිරි හඳුනා ගැනීම සඳහා වූ විවිධ ප්‍රැක්ටිකල් තියෙනවා. ඉතින් මේ දේවල් අපි ඔයාලට ඉස්සරහට පාඩම ඇතුලේදී විස්තර වෙනවා. ඒත් එක්කම ගොවිපළ සත්ව රෝග ගැන සාකච්ඡා වෙනවා. ඉතින් කොහොමද අපි ගොවිපළ සත්ව රෝග පාලනය කරගන්නේ, ගව රෝග වර්ගීකරණය කරනවා, ආසාදිත රෝග, ආසාදිත නොවන රෝග විදිහට. ඒත් එක්කම මේ උදාහරණ සහිතව මේ දේවල් ඔයාලත් එක්ක විස්තර වෙනවා. වගේම මෙම ගව රෝග කළමනාකරණය කරගන්නේ කොහොමද කියලත් මේ පාඩමේ අන්තර්ගත වෙනවා. ඊළඟ කොටසෙන් අපි බලමු කුකුළු පාලනය ගැන තමයි සාකච්ඡා වෙන්නේ. ගව පාලනය වගේම කුකුළු පාලනය ගැනත් මෙහිදී විස්තරාත්මකව සාකච්ඡා වෙනවා. ඉතින් කුකුළු පාලනය සඳහා යොදා ගන්නා වර්ග මොනවාද, දර්ශ මොනවාද, ඒ වගේම ඇති කිරීමේ ක්‍රම, ගවයින් ඇති කිරීමේ ක්‍රමයන්ට සාපේක්ෂව නිදලි ක්‍රම, අඩසීමු ක්‍රම, සියුම් ක්‍රම, අතිසූක්ෂම ක්‍රම, මේ ආකාරයෙන් මෙම කුකුළු පාලන ක්‍රමවේදයක් තියෙනවා, ඇති කිරීමේ ක්‍රමයන් තියෙනවා. ඉතින් මේ දේවල් සාකච්ඡා වෙනවා. වගේම කුකුළු පැටවුන් පාලනය ගැනත් කතා කරනවා. අපි වසව පැටවුන් පාලනය ගැන වගේම දිනක් පැසිරි පැටවුන් කොහොමද පාලනය කරගන්නේ, රැකවීම කරන්නේ කොහොමද, ස්වභාවිකව වගේම කෘතිමව රැකවීම සිදු කරන්න පුළුවන්, ඒ වගේම ප්‍රතිශක්තිකරණ වැඩසටහන ගැන සාකච්ඡා කරනවා. මොවුන්ගේ ප්‍රතිශක්තිකරණය ඉහළ නැංවීම සඳහා කරන්නා වූ ක්‍රියාවලිය. ඒත් එක්කම වැඩෙන කිකිලියන් පාලනය ගැන, ඔවුන්ට නිවාස සපයන්නේ කොහොමද, ආහාර සහ ජලය සපයන්නේ කොහොමද, ඒ වගේම අනෙකුත් පාලන ක්‍රම මොනවාද, ඒ දේවල් සාකච්ඡා වෙනවා. ඒ විතරක් නෙවෙයි බිත්තර දමන කිකිලියන් පාලනය කරගන්නා වූ ක්‍රමවේදය, කොහොමද ඔවුන්ට නිවාස සපයන්නේ, ආහාර සහ ජලය සපයන්නේ, අනෙකුත් පාලන ක්‍රම කොහොමද, ආලෝකය පාලනය කරන්නේ කොහොමද, අපි තාක්ෂණය භාවිතා කරලා ආලෝකයට මුන් වඩාත් සංවේදී. ඉතින් මේ දේවල් ලස්සනට පාඩමේ ඇතුලේ විස්තර කරනවා. අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඊළඟට සාකච්ඡා වෙන්නේ බිත්තර ගැන. ඉතින් බිත්තර වල ව්‍යූහය, ඒ වගේම සංයුතිය සහ පෝෂණ අගය ගැන සාකච්ඡා වෙනවා. ගුණාත්මක බව නිර්ණය කරන්න පුළුවන් අපිට බිත්තර වල බාහිර සහ අභ්‍යන්තර ලක්ෂණ ඇතුලේ. ඉතින් බාහිර ලක්ෂණ කොහොමද අපි නිර්ණය කරන්නේ, ඒ වගේම අභ්‍යන්තර ලක්ෂණ කොහොමද අපි නිර්ණය කරන්නේ, ඒ වගේම මේ රැකවීමේ ක්‍රම ගැනත් සාකච්ඡා කරනවා. ඉතින් ස්වභාවික සහ කෘතිමව රැකවීම සිදු කරන්න පුළුවන් බිත්තර, කෘතිමවත් ස්වභාවිකවත් බිත්තර රැකවීමේ ක්‍රම අතර සංසන්දනාත්මකව තොරතුරු ඔයාලට ඉදිරිපත් වෙනවා ඉස්සරහට. ඒත් එක්කම බ්‍රොයිලර් කුකුලන් පාලනය ගැනත් සාකච්ඡා වෙනවා. නිවාස ආකාර කොහොමද වෙන්නේ, ආහාර සහ ජලය ඔවුන්ට සපයන්න ඕනි කොයි ආකාරයෙන්ද, ඒ වගේම අනෙකුත් පාලන ක්‍රම කුමන ආකාරයෙන් සිදු වෙනවද කියලා විග්‍රහ වෙනවා මේ පාඩමේදී. එවතරක් නෙවෙයි කුකුළු රෝග ගැනත් සාකච්ඡා වෙනවා, ගව රෝග වගේම. ඉතින් මෙහිදීත් බැක්ටීරියා රෝග, වෛරස් රෝග, ක්‍රොඩ්සවල් රෝග, ඒ වගේම මේ රෝග කළමනාකරණය කරගන්නේ කොයි ආකාරයෙන්ද කියලත් පාඩමේ අන්තර්ගත වෙනවා. ඉතින් විශේෂ වාසියක් තමයි ඔයාලට පාඩම් සියල්ල පෙළගස්වලා තියෙන්නේ ඉතාමත් ලස්සනට පාඩම ගලාගෙන යන විදිහට. 16 පාඩම කෘෂි ආර්ථික විද්‍යාව කියන පාඩම. ඉතින් තරමක් අමාරුයි කියනවා සමහර අය. ඒත් අනිවාර්යයෙන්ම විභාගයට එන සරල පාඩමක් මේකත්. ඉතින් මෙහිදී ඔයාලට ආර්ථික විද්‍යාත්මක මූලධර්ම කෘෂිකර්මය සඳහා කොහොමද යොදාගෙන කෘෂි ආර්ථික විද්‍යාව සම්පාදනය වෙන්නේ කියලා ලොකු අදහසක් ලබා ගන්න පුළුවන් මේ පාඩමේදී. ඉතාමත් වටින පාඩමක් මේ පාඩමත්. ඉතින් කෘෂි ආර්ථික විද්‍යාව හැදින්වීම වැදගත් වෙන්නේ කොහොමද, ඒත් එක්කම ඔයාලට අලුත් වචන සෙට් එකක් තමයි මේ පාඩමේදී
එකතු වෙන්නේ. ඉතින් මම හිතන්නේ අතරම වචනත් එක්ක මේ පාඩමේදී අලුත් වචනත් එක්ක වැඩ කරන්න වෙනවා. ඒ වචන තමයි ඔයාලට අමාරුයි වගේ දැනෙනවා ඇත්තේ. ඒ වුණාට මේ පාඩම තමයි සරල පාඩමක්. ඉතින් නිෂ්පාදන සාධක විදියට භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය මම හිතන්නේ මේ දේවල් අහලා තියෙන ඔයාලා ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය වගේ වචන. ඉතින් මේ සරල වචන ටිකක් තියෙන්නේ ඔයාලට මේවා විස්තර කරනවා ලස්සනට පාඩම ඉස්සරහට අපිත් එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒත් එක්කම උපයෝගීතාවය කියන්නේ මොකද්ද? ඒත් එක්කම පාරිභෝගික ඉල්ලුම, හැඳින්වීම, ඉල්ලුම් න්‍යාය, ඉල්ලුම් ලේඛන, ඉල්ලුම් වක්‍ර කියන්නේ මොනවාද? ඒ වගේම ඉල්ලුමට බලපානා වූ සාධක මොනවාද? ඉල්ලුම් වක්‍ර අසුරෙන් ඒ වක්‍ර විතන්වීම කියන්නේ මොනවාද? ඒ සඳහා බලපානා වූ සාධක මොනවාද? ඒ වගේම කෘෂිකාර්මික භාණ්ඩවල ඉල්ලුමේ ස්වභාවය කොයි ආකාරයෙන්ද සිදුවෙන්නේ යනාදී කරුණු විස්තර වෙනවා මේ කොටසෙන්. ඒත් එක්කම වෙළඳපොළ සැපයුම ගැන, ඉල්ලුම වගේම සැපයුම ගැනත් කතා කරනවා. හැඳින්වීම, සැපයුම් න්‍යාය කියන්නේ මොකද්ද? සැපයුම් ලේඛනය, සැපයුම් වක්‍ර, ඒ සඳහා බලපානා වූ සාධක, සැපයුම් වක්‍ර විතන්වීම ගැන, ඒ වගේම කෘෂිකාර්මික භාණ්ඩවල සැපයුමේ ස්වභාවය ගැනත් කතා කරනවා. ඉතින් ඉල්ලුමත් සැපයුමත් ගැන කතා කරලා ඉල්ලුම හා සැපයුම යනුව වෙළඳපොළ මිල තීරණය කරන්න වූ සාධක සාකච්ඡා කරනවා. ඊළඟ කොටසෙන් වෙළඳපොළ සමතුලිතතාවය කියන්නේ මොකද්ද? කෘෂිකාර්මික වෙළඳපොළ ස්වභාවය කොයි ආකාරයෙන්ද සිදු වෙන්නේ? ඒ වගේම වෙළඳපොළ සමතුලිතතාවය සඳහා බලපානා වූ සාධක මොනවාද? රාජ්‍ය මැදහත් වීම, වෙළඳපොළ ව්‍යුහ. ඉතින් මේ දේවල් වර්තමානයේදී බොහෝ සෙයින් කතාබහට ලක් වෙනවා. ඉතින් කාලීන මාතෘකා විස්තරහට අනිවාර්යයෙන්ම මේ විභාගයෙන් එන්න පුළුවන් කියලා අනුමාන කරන්න පුළුවන් දේවල්. ඉතින් අපිත් එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒත් එක්කම නිෂ්පාදන පිරිවැය වර්ග තියෙනවා. ස්ථාවර පිරිවැය, විචලන පිරිවැය, මුළු පිරිවැය, සාමාන්‍ය පිරිවැය, ආන්තික පිරිවැය. ඉතින් මේ දේවල් කරුණු සහිත විස්තරාත්මකව විස්තර වෙනවා පාඩම අභ්‍යන්තරයේදී. ඒත් එක්කම ලාභය උපරිම වෙන විදිහට අපි කොහොමද නිෂ්පාදනයේ යෙදෙන්න කියලා විමර්ශනය කරනවා. ඉතින් කෘෂිකාර්මික භාණ්ඩ නිෂ්පාදන සම්බන්ධතා කොහොමද? යෙදවුම් නිමවුම් අතර සම්බන්ධතාවය කොහොමද? නිෂ්පාදන චක්‍ර මොන ආකාරයෙන්ද තියෙන්නේ? ඒ වගේම යෙදවුම් යෙදවුම් අතර සම්බන්ධතාවය, නිමවුම් නිමවුම් අතර සම්බන්ධතාවය, මේ දේවල් විස්තර වෙනවා ඉස්සරහට පාඩමේදී. ඊළඟ කොටසෙන් කෘෂි ව්‍යාපාර අවස්ථා ගැන තමයි කතා කරන්නේ. කෘෂි ව්‍යාපාර අවස්ථා ගැන සාකච්ඡා කරනවා. ව්‍යාපාර පරිසරය, ව්‍යාපාර ආචාර ධර්ම, ඒ වගේම කෘෂි ව්‍යාපාර සඳහා ව්‍යාපාර සැලැස්මක් ඔයාලට තනිව නිර්මාණය කරගන්න පුළුවන් මේ පාඩම අවසානයේදී. ඉතින් වැදගත්කම, ඒ වගේම කෘෂි ව්‍යාපාර සැලැස්මක තියෙන ප්‍රධාන අංග මොනවාද, කොහොමද අපි ව්‍යාපාර සැලැස්මක් නිර්මාණය කරගන්නේ, සංවිධානය, මෙහෙයවීම, පාලනය, මේ කරුණු යටතේ ඔයාලට විස්තරාත්මකව කෘෂි ව්‍යාපාර අවස්ථාවක් හඳුනාගෙන ව්‍යාපාර සැලැස්මක් නිර්මාණය කර ගැනීම දක්වා වූ කරුණු මේ පාඩමේදී අන්තර්ගත වෙනවා. ඉතාමත් සරලව මූලික කරුණු සියල්ලම වගේ අන්තර්ගත වෙනවා. ඊළඟ කොටසෙන් කෘෂි නිෂ්පාදන හා අගය දැම විශ්ලේෂණ ක්‍රියාවලිය ගැන කතා කරනවා. ඉතින් හැඳින්වීම වැදගත්කම මොකද්ද? ඒ වගේම සංවිධාන ව්‍යුහය, ක්‍රියාගරුවන්ගේ දාමය, ක්‍රියාකාරකම් දාමය, අලෙවිකරණයත්, උපකාරක සේවා, මේ සියල්ල කොහොමද සංවිධානගත වෙලා තියෙන්නේ, මේ ව්‍යුහය කොයි ආකාරයෙන්ද එකට සම්බන්ධ වෙන්නේ, ක්‍රියා කරන්නේ, මේ දේවල් ඉස්සරහට විස්තර වෙනවා. ඒත් එකම අගේ දාම විශ්ලේෂණ ක්‍රියාවලියේ කාර්යක්ෂම පියවර ඇගයීම් ගැන ඔයාලට මෙහිදී සාකච්ඡා වෙනවා. ඵලදායීව කොහොමද අපි අගේ එකතු කරගෙන මේ දේවල් ක්‍රියාවලිය සම්පූර්ණ කරගන්නේ, ඉදිරියට අරගෙන යන්නේ කියලා ලොකු අදහසක් ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම 17 වන පාඩමින් ඔයාලත් එක සාකච්ඡා වෙන්නේ තිරසර කෘෂි කර්මාන්තය ගැන. ඉතින් වර්තමානයේදී මෙය කාලීන මාතෘකාවක් වගේම අත්‍යවශ්‍ය පාඩමක් කියලත් අපි හිතනවා. තිරසර කෘෂි කර්මාන්තය කියන්නේ මොකද්ද? අවශ්‍යතාවය කොහොමද? අරමුණු මොකද්ද මේකේ? ඒ වගේම තිරසර කෘෂි කර්මාන්තයේ ලක්ෂණ මොනවාද? විවිධ වූ පාරිසරික මූලධර්ම භාවිතා කරනවා ඒ මොනවාද? උපාය මාර්ග මොනවාද? ඒ වගේම මෙයින් නැතිපන්නා වූ ප්‍රබල ප්‍රතිලාභ මොනවාද යන ආදී කරුණු විස්තර වෙනවා. ඉතින් ප්‍රතිලාභ ගොඩක් තියෙනවා මේකෙන්. අපි ඉස්සරහට බලමු කොහොමද වෙන්නේ පාඩම ඇතුලේදී මේ කරුණු අන්තර්ගත වෙනවා. ඒ වගේම තිරසර සම්පත් කළමනාකරණය ගැන, අපි සම්පත් ප්‍රශස්තව භාවිතා කරලා කළමනාකරණය කරලා තමයි මේ තිරසර කෘෂි කර්මාන්තයෙන් නියැලෙන්නේ. ඉතින් හැඳින්වීම, සම්පත් මොනවාද, ඒ වගේම ක්‍රමවේද, ගණනාවක් තියෙනවා, වගා ක්‍රම තියෙනවා, වගා රටා තියෙනවා. ඉතින් මේ දේවල් අහලත් ඇති වෙලා මේ දේවල් විස්තරාත්මකව විස්තර වෙනවා පාඩම ඇතුලේදී. ඒත් එක්කම ඊළඟ කොටසෙන් 18 වන පාඩමින් ඔයාලත් එක්ක සාකච්ඡා කරන්නේ කෘෂි කර්මාන්තයේදී වෙන්න පුළුවන් ආපදා සහ සෞඛ්‍ය ගැටලු ගැන.
ඉතින් විවිධ වූ ආපදා සහ අනතුරු ප්‍රතිකර්මාන්තයේදී වෙන්න පුළුවන් භෞතික ආපදා වෙන්න පුළුවන් විචලනය අධික ශබ්ද සහ කම්පන නිසා තූවිලි. ඉතින් මේ දේවල් මොනවාද කොයි ආකාරයෙන්ද වෙන්නේ අපි ඒ සඳහා ගන්න පුළුවන් විකල්ප ක්‍රියාමාර්ග අවම කිරීම සඳහා ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවාද ඒ වගේම අනතුරු ගැන සාකච්ඡා කරනවා කෘෂි උපකරණ භාවිතයේදී සර්පදෂ්ට කිරීම වෙන්න පුළුවන් කුමිදෂ්ට කිරීම වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් සිදු වුණාට පස්සේ අපිට දෙන්න පුළුවන් ප්‍රථමාධාර මොනවාද ඒ දේවල් සාකච්ඡා වෙනවා. ඒ වගේම විශේෂ ශරීරගත වීම ගැන කුරුසු රසායනික ද්‍රව්‍ය බොහෝසෙන් ශරීරගත වීම වෙන්න පුළුවන්. ඒ වගේම මේ ආපදා සීළු ආපදා කොහොමද අපි අවම කරගන්නේ කියලා ක්‍රියාමාර්ගය විස්තර වෙනවා පාඩමේදී. ඒත් එක්කම ආපදා විතරක් නෙවෙයි සෞඛ්‍ය ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් විවිධ වූ සංක්‍රමණික රෝග බ්‍රුසෙලෝසිස් ක්ෂය රෝගය මියුන වගේ රෝගමව වෙන්න පුළුවන් සංක්‍රමණික රෝග ඒ වගේම මානසික ගැටලු ඇති වෙන්න පුළුවන් ආතතිය අහිතකර පාරිසරික තත්ත්ව නිසා නීතිමය ගැටලු මුල්‍යමය ගැටලු ගොඩක් මානසික ගැටලුත් ඇති වෙන්න පුළුවන් කෘෂිකර්මාන්තය හා සම්බන්ධව. ඉතින් මේ සෞඛ්‍ය ගැටලු අවම කර ගැනීම සඳහා තුන් ක්‍රියාමාර්ග පාඩමේදී විස්තර වෙනවා. ඒත් එක්කම අන්තිම පාඩම එහෙම නැත්නම් 19 වන පාඩම විදිහට අපි මේ මුහුණපාන අභියෝග ජය ගැනීමට කොහොමද කටයුතු කරන්න ඕනි කියන ආකාරය තමයි විස්තර වෙන්නේ අන්තිම පාඩම විදිහට. ඉතින් දේශගුණික විපර්යාස නිසා අපිට කෘෂිකාර්මික කටයුතු වලදී විවිධ බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඒවා අවම කරගැනීමට කොහොමද කටයුතු වෙන්නේ කියලා පළවෙනිදේ විස්තර වෙනවා. දේශගුණික විපර්යාස කියන්නේ මොනවාද? ඇතිවීම සඳහා බලපාන ආ වූ හේතු මොනවාද? ඒ වගේම කෘෂි ශාස්ත්‍රයට කොහොමද බලපෑම් ඇති වෙන්නේ? උෂ්ණත්ව විචලතාව නිසා, වර්ෂාපතන විචලතාව නිසා කොහොමද? ඒ වගේම මේ බලපෑම් අවම කිරීම සඳහා අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග ක්‍රමෝපායන් යෝජනා වෙනවා මෙහිදී. ඒත් එක්කම ඊළඟ කොටසෙන් පරාග කාරක ආරක්ෂා කර ගැනීම සඳහා වූ ක්‍රියාකාරකම් සාකච්ඡා වෙනවා. ඉතින් පරාග කාරක කියන්නේ මොනවාද? වැදගත් වෙන්නේ ඇයි? ඒ වගේම වර්තමානයේ පරාග කාරක බොහෝසෙන් හිඟ වෙලා තියෙනවා. ඒ සඳහා හේතු මොනවාද? අපි ආරක්ෂා කර ගැනීමට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවාද යන අදී කරුණු විස්තර වෙනවා. ඉතින් මේවා ඇත්තම ගොඩක් වටින මාතෘකා. මොකද අනාගතයේදී බොහෝසෙන් පාරිසරික අර්බුද ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මේ දේවල් ස්වභාවික පරිසරය ආරක්ෂා කර ගැනීම අපි හැමෝගෙම යුතුකමකුත් වෙනවා. ඒත් එක්කම ඊළඟට සාකච්ඡා වෙන්නේ තාක්ෂණය ආශ්‍රිතව කොහොමද කෘෂිකර්මාන්තයේදී මුහුණ පාන අභියෝග. ඉතින් තාක්ෂණය ආශ්‍රිත විවිධ වූ අභියෝග තියෙනවා. දැන් බීජ ඒකාධිකාරය ජානවිකරණය කළ ආහාර සම්පත් වල හිඟකම වර්තමානයේදී බොහෝසෙයින් මෙම අභියෝගයන්ට මුහුණ දෙමින් පවතිනවා. ඉතින් මේ බලපෑම් අවම කර ගැනීම සඳහා වූ ක්‍රියාවලීන් ඔයාලට අදහස් සහ යෝජනා ඉදිරිපත් කරනවා මේ පාඩමේදී. ඉන්න ඔබට හිතන්න පුළුවන් මානසික තත්ත්වය මෙහෙයවනවා මේ පාඩමේදී. ඉතින් 13 ශ්‍රේණියේ විෂය අන්තර්ගතය ඇග්‍රි සයන්ස් එහෙම නැත්නම් කෘෂි විද්‍යාවේ ඒ ආකාරයෙන් ඉවර වෙනවා. අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා අපි ඔයාලට ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.